සරණයි. වර්ෂ 2025 වූ නිකිණි මස අසිරිමත් ස්වර්ණමානීය මහා සෑයරජානන් වහන්සේ උදෙසා සිදු කිරීමට බලාපොරොත්තු වන සුවඳ පිවිතුරු මල් වර්ග 10කින් සමන්නාගත මල් සෑ 10කින් යුත් මහා පුෂ්ප පූජාමය පින්කම සඳහා වන සෑ සැකිලි ආකෘතීන් ලෙස බුබුලාකාර, ඝණ්ටාකාර, ඝටාකාර, පද්මාකාර, ආම්ලාකාර සහ ධාන්‍යාකාර අයුරින් සෑ නිර්මාණය කිරීමට බලාපොරොත්තු වන්නෙමු. ඒ අනුව එක් සෑයක් නිර්මාණය කිරීම සඳහා රුපියල් 12,240ක මුදලක් වැය වන අතර මෙම දස සෑ මල් පූජාව සඳහා මල් සැරසීමට අවශ්‍ය වන සෑ සැකිලි 10 නිර්මාණයට යන සම්පූර්ණ වියදම රුපියල් 1,22,400ක් වන බවත් මෙම මුදල බොහෝ පිරිසකට දායකත්වය ලබා දී පින්ඵල නෙළා ගැනීමට අවස්ථාව සලසා දීමේ අරමුණින් මෙම මුදල රුපියල් 200 කොටස් 212කුත් රුපියල් 500 කොටස් 100කුත් රුපියල් 1000 කොටස් 30කුත් ලෙස කොටස් වශයෙන් බෙදා ඇති බව කාරුණිකව දන්වා සිටිමු. සුපින්වත් ඔබත් පෙර සඳහන් කළ කොටසකින් එක් කොටසක් හෝ කොටස් කිහිපයක් සඳහා දායකත්වය ලබා දී මේ මහානීය පින්කමෙහි පින්බර කොටස්කරුවෙකු වන්නට ඔබ සැමට මෙත් සිතින් ආරාධනා කරන්නෙමු.